රස්නයක් නේද අනේ ඇතුළට ඇවිල්ලා තියෙන්නේ. ඔව් අනේ පුදුම රස්නයක්. බලන්නකෝ එළිය අව්වේ සැර. නම් වැඩක් කරන්න හිතෙන්නේ නෑ. ඔව් නේද? හරි අමාරුයි අනේ මේ අව්වේ කොහොම ඉන්නවද මන් දන්නේ මට නම් තේරෙන්නේ නෑ. රෑට නින්ද යන්නේ නෑ මේ රස්නෙට. ෆෑන් දැම්මට මදි අනේ. AC එකක්වත් තිබ්බනම්. A few moments later. මං මේ කල්පනා කරේ අපි දැන් AC එකක් ගන්නකොට අපි ඒ ගැන මුකුත් දන්නේ නෑනේ. හරියට බ්‍රෑන්ඩ් එකක් මොකද්ද? වොරන්ටි තියෙන මොන යුනිට් එකේද? එතකොට හොඳ කම්පැනි එකක්. අපි කොහොමද ඒ ටික හොයාගන්නේ? මේක නම් ප්‍රශ්නයක් තමයි. එන්නකෝ අපි මේ ප්‍රශ්න ඔක්කොටම උත්තර එකට හොයාගමු. AC එකක් ගනිද්දි මට තිබුණු ප්‍රශ්න අනිවාර්යෙන් ඕගොල්ලන්ටත් ඇති. එන්න අපි ඒකට විසඳුම හොයාගමු. දැන්ම අපේ චැනල් එක ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න.